Feeling awesome in cold weather. hello සැන්ඩි ඔයා මොකද කරන්නේ? කියන්න. අනේ මුකුත් නැහැ. මම නම් මේ බෙඩ් එකට වෙලා ඉන්නවා. මොනවා කියලා කරන්න දන්නේ මේ කෝල්ඩ් වෙදර් එකත් එක්ක හරිම සීතලයි අප්පා. ඔයාට කියන්න මම අද නෑවිත් හොට් වෝටර් ෂවර් එකකින් මෙයා. අම්මෝ හරිම හීතලයිනේ. අම්මෝ ඇල් වතුර අල්ලන්න තියා හිතන්නවත් බෑ. හොට් වෝටර් ෂවර් එක තිබ්බ නිසා හරි ගියා. ඔයා කොහෙන්ද නෑවේ? ඔයාලගේ ගමේ ලින්දෙන්ද? ඔයාලට මේ සීතල එහෙම නැද්ද? අපිට නම් හරිම කූල් මෙයා. ඔව් අපිටත් ගොඩක් සීතලයි. එහෙමද? මේ කෙල්ලේ උඹේ බොරු පොෂී නවත්තලා අන්න අර හිට ගිහින් නාගනි. දැන් සතියකින් විතර නෑවේ නෑ නේද? අන්න රත් වෙන්න තිබ්බ කේතලේ දැන් හරි. දැන් ඒක රත් වෙලා දැන් ගිහින් නා ගන්නවා. බොරු පොෂේ නම් තියෙනවා. ගඳේ බෑ මෙතන සතියකින් විතර නාලා නෑ. කම්මැලි කමට. අයියෝ අම්මේ කෑ ගහන්න එපා. මේ කෝල් එකක ඉන්නේ මේ යාළුවෙක් ඉන්නවා මේකේ. කෑ ගහන්න එපා යන්න මං එන්නම්. hello මේ සැන්ඩි මේ මතක ඇතුව ගිහිල්ලා මේ අම්මාර උණු කරපු වතුරකින් නාගෙන එන්න. මොකද මේ සතියකින් විතර නෑවේ නෑ කිව්වනේ නේ. ඉතින් මතක ඇතුව නාගන්න. එහෙනම් මං තියන්නම්. bye සැන්ඩි. Hi wow English followers. ඉතින් ඔන්න අදත් මම ඔයාලට අලුත් කාලින මාතෘකාවක් ගැන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් හැමෝම මේ දවස්වල කතා වෙන දෙයක් නේ මොකක්ද මේ ලංකාවට ආපු මේ විෂදුම. මොකද මේ මෙච්චර අපේ පැත්තට හීතල. ඕවා ගැනනේ ගොඩක් පිරිසක් කතා වෙන්නේ. ඉතින් කොහොමද මේ දේවල් ගැන ඔයාලට ඉංග්‍රීසි වලින් කතා කරන්න පුළුවන් නම්. ඉතින් මේ විෂදුම ගැන මේ ශ්‍රී ලංකාවේ දැන් උද්ගත වෙලා තියෙන මේ වායු දූෂණය පිළිබඳව කතා කරද්දී අත්‍යවශ්‍යම වන ඉංග්‍රීසි වචන 10ක් එක්ක ඒවා කොහොමද යූස් කරන්න කියලා example sentences එක්ක ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ example sentences අතරේ ඔයාලා නොදන්න තව ගොඩාක් වචන තියෙන්න පුළුවන්. Keep learning. First word disaster management center. අපි disaster management center කියලා කියන ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය. disaster management center. අපි manage කරනවා කියලා කියන්නේ යම් කිසි දෙයක් කළමනාකරණය කරනවා. එතකොට management කිව්වොත් කළමනාකරණය කිරීම. ඊට අමතරව අපි disaster කියලා කියනවා ආපදාව disaster. එතකොට disaster management center කිව්වහම ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය. For example, disaster management center always observes the situation and provides early warnings. මේ disaster management center එක එහෙමත් නැත්නම් මේ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ නිතරම මේ situation එක ගැන මේ තත්ත්වය ගැන observe කරනවා නිරීක්ෂණය කරනවා. ඒ වගේම provides early warnings. සපයනවලු මොනවද සපයන්නේ? early warnings. ඒ කියන්නේ කලින් දැනුවත් කිරීම මෙයාලා සපයනවා මේ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය හරහා. Next word misty. අපි misty කියලා කියනවා මීදුම් සහිත. misty. අපි කියන මිස්ටි වෙදර් එකක්. හරිම මීදුම් සහිත කාලගුණයක්. එතකොට මේ මිස්ටි කියලා කියන්නේ ඇඩ්ජෙක්ටිව් එක. මිස්ට් කියනවා අපි මීදුමට මිස්ට්. හරි. එතකොට මිස්ටි කියන එකට අපිට සිනොනිම් එකක් විදියට සමාන වචනයක් විදියට ගන්න පුළුවන් foggy කියන word එකත්. misty, foggy මේවා synonyms, similar words. For example, over the past few days, misty or foggy weather conditions have been observed in several parts of Sri Lanka. මේ පහුගිය දවස්වල ශ්‍රී ලංකාවේ විවිධ ප්‍රදේශයන් කිහිපයක මේ misty condition එක මේ මීදුම් සහිත තත්වය foggy condition එක misty condition එක දැක ගන්න ලැබුණා. නිරීක්ෂණය කර ගන්න පුළුවන් වුණා. කියන්නේ අපිට ඒක දැක ගන්න පුළුවන් වුණා. Next word collapse කියලා කියනවා අපි කඩාගෙන වැටෙනවා කියන එක. For example, ගහක්
බිල්ඩිමක් මත කඩා වැටෙනවා. බිල්ඩිමක් මතට කඩා වැටෙනවා කියද්දී අපිට මේ collapse කියන word එක use කරන්න පුළුවන්. For example, several buildings have completely damaged as trees have collapsed into them. සමහර buildings සම්පූර්ණයෙන්ම විනාශ වෙලා තියෙනවා. හේතුව තමයි මේ trees ගස් මේ buildings මතට කඩා වැටීම හේතු කරගෙන. Next word adverse. Adverse කියලා කියන්නේ අහිතකර. අපිට කියන්න පුළුවන් adverse weather condition. මේ අහිතකර කාලගුණික තත්ත්වය. Adverse weather condition අහිතකර කාලගුණික තත්ත්වය. For example, this adverse weather has led many of the cattle, buffaloes and goats to die. මේ අහිතකර කාලගුණික තත්ත්වය ගොඩාක් ගවයින් මීහරක් සහ එළුව ආදී සත්තු ගොඩාක් මරණයට පත්වෙන්න බලපෑවා. ඔයාලා නිවුස් වල දකින්න ඇති ගොඩාක් ප්‍රදේශවල වල සත්තු මිය ගිහිල්ලා තියෙනවා මේ අධික ශීතල දරා ගන්න බැරිව. Next word vigilant. Vigilant කියන්නේ මොකක්ද? Vigilant කියලා අපි කියනවා keeping careful watch for possible danger or difficulties. ඒ කියන්නේ යම්කිසි අනතුරකට එහෙමත් නැත්නම් difficulty එකක් තියෙන අර අපිට අමාරු තත්ත්වයක් ගැන keep a watchful eye. ඒ යම්කිසි දෙයක් ගැන අපි හරි උනන්දු දැසකින් යුක්තව සිටිනවා කියන එක. අන්න ඒකට අපි කියනවා vigilant කියලා. For example, අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Naval and fishing communities are requested to be vigilant more. නාවික සහ fishing communities, naval කියන්නේ නාවික, fishing communities කියලා කියන්නේ මාළුව කියන දීවර ආදී ඔය දීවර කර්මාන්තය ආශ්‍රිතව රස්සාවන් කරන මිනිස්සු ඉන්නවනේ. යාලට අපි කියනවා එතකොට fishing community එකක් කියලා නේද? එතකොට මේ naval and fishing communities are requested to be vigilant more. එයාලට නිතරම මේ adverse weather condition එක ගැන හරි අවධානයෙන් එතන danger එකක් එහෙම නැත්නම් difficulty එකක් තියෙනවනේ. ඒ පිළිබඳව watchful eye එකකින් හරිම සැලකිලිමත් ඇසකින් යුක්තව ඒ දෙස බලන්න කියලා කියනවා. මොකද යාලා ගොඩක් මුහුදත් එක්ක ගනුදෙනු කරනකොට අර සුළං තත්ත්වයේ එක්ක යාලගේ බෝට්ටු පෙරලෙන්න පුළුවන්. ඔය වගේ අනතුරු වලට මුහුණ දෙන්න පුළුවන්. They have been asked to keep a watchful eye. Demolition. Demolition කියලා කියනවා කඩා දැමීම. Pull or knock down කියලා අපි කියනවා. Pull or knock down. For example, several cities in India are also experiencing bad air quality levels due to mass constructions and demolition. ඉන්දියාවේ ප්‍රදේශ කිහිපයකටත් මේ අත්දැකීම මේ විදිහටම බලපාලා තියෙනවා. හේතුව තමයි mass constructions ලොකු ඉදිකිරීම් සහ demolitions කඩා බිඳ දැමීම් සිදු වෙලා තියෙනවා. එතකොට ඉන්දියාවල මේ එයා කන්ඩිෂන් එකේ අහිතකර තත්ත්වයට බලපාලා තියෙන්නේ demolition මේ කඩා බිඳ දැමීම් සහ ඊට අමතරව ඉදි වෙලා තියෙන මේ විශාල ඉදිකිරීම් නිසා mass construction සහ demolitions නිසා තමයි ඉන්දියාවලට මේක experience වෙලා තියෙන්නේ කියලා තමයි කියන්නේ. ඊළඟ වචනය pollution කියනවා අපි දූෂණයට. air pollution කිව්වොත් වායු දූෂණය. soil pollution කිව්වොත් පාංශු. ඒ කියන්නේ පසට සිදුවන දූෂණය. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් water pollution වතුර දූෂණය වීම, වතුර වලට අහිතකර ද්‍රව්‍ය එකතු වෙලා වතුර දූෂණය වෙනවා air pollution වගේ. ඒතකොට pollution කියන්නේ අපි දූෂණයට. pollute කියනවා අපි දූෂණය කරනවා. pollute. For example, India's polluted air that has mixed with Sri Lanka's airspace due to windy weather has affected the country's air quality level. මේ ඉන්දියාවල තියෙන polluted air එක දූෂණය වුණු වායු ධාරා ශ්‍රී ලංකාවේ වායු ස්තරයන් වායු ධාරාවන් සමග එකතු වීම නිසා අපේ රටේ තියෙන මේ හිතකර වායු පරිසරයටත් මිශ්‍ර වීම නිසා අර තිබ්බර air quality level එක අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ quality air එකක් නැහැ. දැන් අර දූෂණය වුණු වායු ධාරාවක් තමයි තියෙන්නේ ඉන්දියාවල
වායුන් ලංකාවේ මේ වායුන් සමග මිශ්‍ර වීම නිසා. Next word respiratory system. Respiratory system. Respiratory system කියලා අපි කියනවා ශ්වසන පද්ධතිය. එතකොට දැන් අපිට ડોක්ටර්ස්ලා එහෙම කියලා තියෙනවා මේ එයාර් කන්ඩිෂන් එකේ මේ ඇති වෙලා තියෙන වෙනස නිසා ගොඩක් ඔය respiratory system එක ආශ්‍රිතව ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝගී තත්ත්වයන් තියෙන අය ගොඩක් පරිස්සම් වෙන්න කියලා නේද? හරි අපි බලමු example එකක්. For example we can say this intense weather can lead to heart attacks, paralysis and increased risk of respiratory illnesses. මේ තියෙන අහිතකර intense weather එක කියලා කියන්නේ දැඩි කාලගුණික තත්ත්වය. එහෙම නැත්නම් intense weather කියන්නේ දැඩි අහිතකර කාලගුණික තත්ත්වය. heart attacks වලට paralyze හැදෙන්න ඒ වගේම ගොඩාක් ලොකු අවදානමක් තියෙනවා respiratory system එක ඒ කියන්නේ මේ ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝගී තත්ත්වයන් ඇතිවීම සඳහා. So finally we have a sentence. This is not a situation that Sri Lanka can control alone. This needs to be controlled internationally. මේක ශ්‍රී ලංකාවට පමණක් සීමා වෙලා ශ්‍රී ලංකාවට විතරක් තනියෙන් විසඳන්න පුළුවන් තත්ත්වයක් නෙමෙයි. මේක ගෝලීය වශයෙන්, අන්තර්ජාතික වශයෙන් විසඳන්න අවශ්‍ය තත්ත්වයක් කියලා කියනවා. හරි. ඉතින් අද ඉඳන් මේ කාලගුණික තත්ත්වය ගැන ඔයාලා කතා කරද්දී සිංහලෙන් කතා කරන්නේ නැතුව පුළුවන් තරම් මේ ඉංග්‍රීසි වර්ඩ්ස් භාවිතා කරලා ඔයාලගේ යාළුවොත් එක්ක, ගෙදර අයත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරලා ඔයාලගේ conversation දියුණු කරගන්න, spoken English දියුණු කරගන්න. So I'll see you soon in my next videos guys. Bye. See you soon. Lots of love for you.